එතකොට අර මේක මොකද්ද අර මොකද්ද ඒකට කියන්නේ මට අමතකයිනේ. මට රාම් මතක නෑ. මේ පිච්ච එක අල්ලන් ඉන්නේ. වී අර බල මගේ පළවෙනි ස්ටාර්ස් හැතුම ඔයාට අඩේ ආදරේ මචං. සචින් කියද කුෂල් thank you so much බං ආදරේ 75 stars වල ආදරේ මම එක thank you so much දෙන සපෝට් එක. අපි යමු බොයිස් අපේ ඉවෙන්ට් එක අරගන්න. උඹ බලාගන්න ශක බූම් වෙන්න ඉවෙන්ට් එක අරගෙන විදිය. පේඩඩ් වීල් මොකද්ද මට මේකෙන් එපා වෙන්නේ? පො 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 ෆු ඕ අංගෙන් Tharushi thank you so much 75 stars වලට ආදරේ thank you දෙන සපෝට් එකට. අර බලපන්. ආවේ නෑනේ. එහෙම ඉතින් ගන්න ඕන නම් මම අරගෙන මම එහෙම ගන්න කැමති නෑ. මට මේකේ ඩයමන්ඩ් ටික මට කන්න ඕන බං. පිස්සුද බං ඩයමන්ඩ් ගොඩක් තියාගෙන මේ මොකද්ද බං මේ ජීවිතේ. ඔය නිකන් ඒවා වරෙන් නිකන් ඒවා. හරි හරි. නැති වෙයි වගේ. කැරකෙන දෑසේ මායා බලන් ඉන්න මේ මේ මේක වරෙන්. ඊළඟට මෙන්න මේ දෙකෙන් එකක් දුන්නේ නැත්තම් නම් මං ආයේ ගේම් එක ප්ලේ කරන්නෙම නැල්ලු ඈ. තව ගැරීන එක උනත් බයයි මචං මට ගේම් එක ප්ලේ කරන්න නැති වෙයි කියලා. දැන් කැමති එකක් වරෙන් මොකාවත් ගේම් එක ප්ලේ කරනවා. උඹලා හිතාවේ මම අර එක මේ මේක ගැන කියයි කියලා නේද? පිස්සුර බං එහෙනම් මට ගේම් එක ගන්න වෙන්නේ නෑ. ගිව් අවේ තියෙනවා දෙක නම මචං ලයිව් චැට් එකේ ලින්ක් එකක් පින් කරලා තියෙනවා. ඊසි බං ඊසි ආ. ඕක විතරයි මට ගන්න ඕනේ අනිත් දෙකට නම් කරකන්නේ නෑ. ආ තව ඩිංගෙන් කැරකෙනවා. මේ මොකෙද්ද මේ? අම්මට සිරි මේ මොකේ ඩැමේජ් එකකුත් තියෙනවනේ. ඈ? අඩේ මේ ෂොට් මම හිතුවේ බල්ලෙක් කියලා ගිය බංකෝ. මේ ෂොට් ගන් M1014 එකක් අඩේ. නෑනේ. අඩෝ M1014 එක මම බල්ලා එපා. ආ අන්න එහෙම අන්න එහෙම. යකෝ මේ බල්ලෙක් නේ බං. බල්ලෙක් නෙවෙයි නේ බං. ඈ? මේ මොන විකාරයක්ද මේ? හත්තිකේ මුගේ කකුල් දෙකෙන් අල්ලන් ඉන්නේ. මොනවද බං මේ ඉවෙන්ට්? අඩේ ඈ? ඔඩ මුගේ බුලට් යන්නේ කොහෙන්ද? ගන් කියන්නේ නෑ ගන් කියන්නේ ඒකනේ බං. එතකොට මුගේ බුලට් යන්නේ කොහෙන්ද? එතකොට අර මේක මොකද්ද අර මොකද්ද ඒකට කියන්නේ මට අමතකයිනේ. මට රාම් මතක නෑ. මේ පිච්ච එක අල්ලන් ඉන්නේ. ආ වී අර බල අර HP 200 යටින් බලපන්. ආ මේ මොකද මේ වෙන්නේ? ඈ මෙන්න බල්ලේ හරිනේ මුගේ අර ඒ ඒ යකෝ එතකොට බං මේක වෙඩි වදින්නේ. එතකොට බං අරුට කෑ ගැහෙනවනේ සාධාරණයි බං. අම්මෝ ඊ මොකද මේ? ඉතින් මේ මූ මේ මොකද්ද මේ බලපන් එකාට කකුල් දෙකෙන් අල්ලන් අනිත් අත බලපන්කෝ. ඉතින් අරකා ඉතින් කෑ ගහන්න තු තියෙයි. අර වෙඩි තියද්දි මෙහෙම මෙහෙම කරන්නේ. ටොයින් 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 ගාලා එතකොට තමයි. අයියෝ මේ මොකද බං මේ උනේ ගේම් එක? අයියෝ අම්මේ. ඉතින් බං ආයේ මං මොනවා කරන්නද කියපන්. ඉතින් මේ ඇවිල්ලා තියෙන ඉවෙන්ට් නේ. අම්මෝ ආයේ බල්ලගෙන් වෙඩි තියන්නේ. අනේ තවත් ඉවෙන්ට් මං දැක්කනේ..